සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං පරිත්තස්සවන කාලෝ අයං භදන්තා පරිත්තස්සවන කාලෝ අයං භදන්තා පරිත්ත ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ච සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු වනතිමානි සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලහුක වුත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු වනනුගිද්ධෝ නච ඛුද්දං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khemino හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරාවා අනවශේසා දීඝාවා යේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුක දිට්ඨාවා ඒව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතාවා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං විකුබ්බේථ නාති මඤ්ඤේථ කත්ථචිනං කංචි ව්‍යාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සංභාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සංභාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිරියං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතින් අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිං ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්භසෙය්‍යං පුනරේති. ඒතේන සච්චේන සුවත්ථි හෝතු. මේ සත්‍යානුභාවයෙන් සැමට සෙත් වේවා. විරූපක්ඛේහි මේ මෙත්තං මෙත්තං ඒරාපතේහි මේ චබ්බ්‍යාපුත්තේහි මේ මෙත්තං මෙත්තං කන්හා ගෝතමකේහි ච අපාදකේහි මේ මෙත්තං මෙත්තං දිපාදකේහි මේ චතුප්පදේහි මේ මෙත්තං මෙත්තං බහුප්පදේහි මේ. මා මං අපාදකෝ හිංසි මා මං හිංසි දිපාදකෝ මා මං චතුප්පදෝ හිංසි මා මං හිංසි බහුප්පදෝ සබ්බේ සත්තා සබ්බේ පානා සබ්බේ භූතා ච කේවලා සබ්බේ භද්‍රානි පස්සන්තු මා කංචි පාපමාගමා අප්පමානෝ බුද්ධෝ අප්පමානෝ ධම්මෝ අප්පමානෝ සංඝෝ පමානවන්තානි සිරින් සපානි අහිවිච්ඡිකා සතපදි උන්නානාභි සරභූමූසිකා කතා මේ රක්ඛා කතා මේ පරිත්තා පටික්කමන්තු භූතානි සෝහං නමෝ භගවතු නමෝ සත්තන්නං සම්මා සම්බුද්ධානන්ති. ඒතේන සච්ච වජ්ජේන සොත්ථිතේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං. සාදු සාදු සාදු. පින්වතුනි, අපි සුළු මොහොතක් සියලු ලෝවැසි සත්වයන්ට මෙත් සිත පතුරවමු. මා කියන දෙය ඔබ හොඳට සිතින් මෙනෙහි කරන්න. මම වෛර නැත්තෙක් වෙම්වා, තරහා නැත්තෙක් වෙම්වා, ඊරිසියා නැත්තෙක් වෙම්වා, දුක් පීඩා නැත්තෙක් වෙම්වා, සුවසේ ජීවත් වෙම්වා, ශාන්ත සුවයට පත් වෙම්වා. මා මෙන්ම මේ පින්බිමේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා, තරහා නැත්තෝ වෙත්වා, ඊරිසියා නැත්තෝ වෙත්වා, දුක් පීඩා නැත්තෝ වෙත්වා, සුවසේ ජීවත් වෙත්වා, ශාන්ත සුවයට පත් වෙත්වා. මා මෙන්ම මේ ගමේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා, තරහා නැත්තෝ වෙත්වා, ඊරිසියා නැත්තෝ වෙත්වා, දුක් පීඩා නැත්තෝ වෙත්වා, සුවසේ ජීවත් වෙත්වා, ශාන්ත සුවයට පත් වෙත්වා. මා මෙන්ම මේ නගරයේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ. වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊරිසියා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා. මා මෙන්ම මේ පළාතේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊරිසියා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා. මා මෙන්ම මේ රටේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊරිසියා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා. මා මෙන්ම මේ ලෝකයේ සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊරිසියා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා. මා මෙන්ම සියලු ලෝකවල සිටින සියලුම සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා තරහා නැත්තෝ වෙත්වා ඊරිසියා නැත්තෝ වෙත්වා දුක් පීඩා නැත්තෝ වෙත්වා සුවසේ ජීවත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා. සියලු සත්වයෝ සුවපත් වෙත්වා. සියලු සත්වයෝ සුවපත් වෙත්වා. සියලු සත්වයෝ සුවපත් වෙත්වා. සාධු සාධු සාධු. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, අප සියලු දෙනාම උතුම් තෙරුවන් සරණ ගිය සැදැහැවත් ශ්‍රාවකයන් වශයෙන් අද දින උතුම් සීලයක පිහිටලා තෙරුවන් වන්දනා කරලා සත්බුදු රජාණන් වහන්සේලාට නමස්කාර කරලා ඒ භාග්‍යවත් සම්මා සම්බුදු රජාණන් වහන්සේ උදෙසා උතුම් බුද්ධ පූජාවන් පවත්වලා ඒ වගේම සූත්‍ර දේශනාවන් පිරිත් ධර්මයන් හැටියට සජ්ජායනා කරලා සුළු මොහොතක් සියලු ලෝවැසි සත්වයන්ට මෙත්සිත පතුරවලා මේ රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයෝ අප සියලු දෙවියන්ට අනුමෝදන් කරමු. ඝටීකාර බ්‍රහ්ම රාජයා ප්‍රමුඛ කොට ඇති සියලු බ්‍රහ්මයෝ මේ පින් අනුමෝදන් වෙත්වා. සත්දෙව් රජුන් සතරවරම් දෙව් රජවරුන් ප්‍රධාන සදෙව්ලොව වාසී සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා. පිනට ආසා කරන නාලොව වැසි නාගයෝ මේ පින් අනුමෝදන් වෙත්වා. අපගේ ඉෂ්ට දේවතාවෝ මේ පින් අනුමෝදන් වෙත්වා. සියලු දෙනාටම චතුරාර්ය සත්‍ය අවබෝධයට මේ පින් හේතු වාසනා වෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම අනන්ත සසර පුරා අප සියලු දෙනා නමින් මිය පරලොව ගිය සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනා සුවපත් වෙත්වා, සැපවත් වෙත්වා, සංසාර දුකෙන් අත් මිදෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමින් වහන්සේ ප්‍රධාන ලංකාවාසී ලෝකවාසී ගරුතර මහා සංඝරත්නයට මේ පින් අනුමෝදන් වෙත්වා. ගෞතම බුදු සසුනේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්නට මේ පින් උපකාර වෙත්වා. සාදු සාදු සාදු. පින්වත් අනගාරිකා මෑණියන් වහන්සේලාටත් අද දින සම්බුද්ධ වන්දනාවට සහ සම්බන්ධ වුණ සැදැහැවත් ඔබ සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. අපගේ ගුරු දෙමාපිය ඥාති හිත මිත්‍රාදීන් ඇතුළු ලෝවාසී සියලු සත්වයෝ මේ පින් අනුමෝදන් වෙත්වා. සියලු දෙනාටම මේ ගෞතම බුද්ධ ශාසනය තුලදීම චතුරාර්ය සත්‍ය අවබෝධ කිරීමේ වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං khම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං khම මේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං khම මේ සංඝ පුඤ්ඤක්ඛෙත්තං අනුත්තර..